ඔයා දවසක ජොබ් එකක් කරන කාලෙක, මොන කාලෙකද ළමයි? ජොබ් එකක් කරන කාලෙක, right? The day you follow your favorite job. ඔයා ඔයාගේ ආසම ජොබ් එක කරන දවසට. It means ළමයි you are not doing a job. ඒ කියන්නේ මොකද්ද ළමයි? ඒකෙන් අදහස් කරන ඔයා ජොබ් එකක් කරනවා කියන එක නෙමෙයි. That's your own passion. ඒ ඔයා සරලව ජීවත් වෙන විදිහ. මම මේ කියන එක තේරෙනවද ඔයාලට? That's the thing I am doing ළමයි. කියන්නේ මම මේක මට ජොබ් එකක්, මගේ රෙස්පොන්සිබිලිටි එකක්, අම්මෝ එපා වෙනවා, වගකීම් වැඩි කියලා තමා ළමයි සාමාන්‍යයෙන් ජොබ් එකක් කරන මිනිස්සෙක්ට හිතෙන්නේ. හැබැයි එයා ජීවිතේ ආසම ජොබ් එක කරන ගත්ත දවසට ළමයි එයා කවදාකවත් එයා රීග්‍රෙට් වෙන්නේ නෑ මොකක් පිළිබඳවද? එයාට හම්බුණ මොකක්ද? ජොබ් එක ගැන. තේරෙනවද මම මේ කිව්ව එක ඔයාලට පැහැදිලිද මං කිව්වේ? නේද? හැම මිනිස්සෙක්ම ආසාවෙන් ජොබ් එකක් කරන තාක්කල් ඒ ජොබ් එක තමන්ගේ වෙන්නේ නෑ.